අපිට අපේ ආදරණීය තිබුණු චරිතය. හොඳයි. මේ අවස්ථාවේදී මේ රට ජාත්‍යන්තර චරිතයක් බවට පත් වුණ චරිතය මේ මොහොතේ අපට සම්ප්‍රාප්ත වෙනවා. අපි ආරාධනා කරනවා සියලු දෙනාගේම ජයග්‍රහණ ඉස්සරහෙන් අයින් වෙන්න පුතේ. අත්පොළසන් නාදය මැද්දේ සියලු දෙනාගේම ජය නාදය මැද්දේ මේ වේදිකාවට සම්ප්‍රාප්ත වන්නේ ඔබගේ ආදරණීය චරිතය සම්ප්‍රාප්ත වන මොහොතේ අපි ආදරයෙන් පිළිගනිමු. ඔව්, ආදරයෙන් පිළිගනිමු. මේ අවස්ථාවේ ජනාධිපතිතුමාගේ සම්පූර්ණ විජයග්‍රහණයක් කරපු චරිතයක් බවට පත් වුණ ආදරණීය අපේ හිටපු ජනාධිපතිවරයා ආයුබෝවන් ඔබතුමාට අපි ආරාධනා කරන වචන ස්වල්පයකින් සංග්‍රහ කරන්න කියලා. ගොඩාක් විස්තර අපට වඩා ඔබතුමා දන්නවා. ඒ හින්දා ඔබතුමාට ආරාධනා කරනවා මේ දේ ඒ විදිහටම කියලා දාන්න කියලා. ඇත්ත වශයෙන්ම කියන්න ඕන, මම බලාපොරොත්තු වෙනවා මේ දෙවත්ගම ගම් වටාසේ වටා ෆ්‍රී වයිෆයි කලාපයක් ඉදිරිපත් කරන්න. මං හිතන්නේ රට අඳුරට නොවේ දැන් තිබෙන්නේ රට අඳුරට. මොකද මම හිටියා නම් මාගේ හිතවත් මිතුරියක් ඉන්නවා IMF එකේ ලීනා ඇබස්ටයින්. මං එතුමියත් එක්ක කතා කරලා මේ දෙවත්ගම ගම්මානයේ සිටින හැම ගෙදරකටම නොමිලේ හාල් කිලෝ 10ක් සහ පත වට්ටක්ක ගෙඩියක් දෙන්න මං බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමා මේ ප්‍රදේශයේ නිලබලා ගැම්මන අලබලාවල ඔය ප්‍රදේශයේ ගොඩක් සමරැසි පුද්ගලයින් ඉන්නවා. ඒ පුද්ගලයින් උදෙසා මං බලාපොරොත්තු වෙනවා සමරැසිය ජාත්‍යන්තරයට පවා ලංකාවෙන් ජාත්‍යන්තරයට ගෙනියන්න. දැන් කොහොමද ඔබ තමුන්නාන්සේලා දුන්න ඡන්දයට සලකනවද? සලකනවද? I don't talk, I understand. එහෙනම් සුබ අනාගතයක් පතමින් මෙවර පළාත් පාලන ආයතන මගින් පැමිණෙන ඡන්ද I don't talk, I understand. මම බලාපොරොත්තු වෙනවා අපේ ලකුණට ඔබේ කතිරේ ගසයි කියලා. ඔබ සැමට තෙරුවන් සරණයි. හොඳයි, හිටපු ජනාධිපතිතුමනි ඔබතුමාට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබතුමාට මේ මම ආසයි දැනගන්න හැමෝම 100 කියලා කතා කරනවා, සමා වෙන්න ඇයි එහෙම කියන්නේ? ඔව්, මගේ මොලේ 100ක් වුණාට, මගේ ඇඟ 100ක් වුණාට මගේ මොලේ වැඩ කරන්නේ ජාත්‍යන්තරයත් සමග. ඒ කියන්නේ තරුණ ජාත්‍යන්තරයත් එක්ක 18 ජාත්‍යන්තරයත් එක්ක වැඩ කරනවා නේද? එහෙනම් හොඳයි, බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක එක්කාසු වුණාට ආයුබෝවන්. ජය වේවා.